ළඟදීම CameraLK වෙත එන DJI Mini 3 Pro drone එක. Sony ආයතනයෙන් අලුත්ම wide angle lenses 3ක් crop sensor cameras වලට. මෙයාගේ තාත් මුසසක් අරගෙන මේ සඳ අපි ආවේ CameraLK what's new. ඉතින් අද දවසේ අපේ පළවෙනි නිවුස් එක අපි අරන් ආවේ Sony ආයතනයේ වෙතින්. ඉතින් Sony ආයතනයේ වසර 3කට පස්සේ අලුතෙන්ම wide angle lenses 3ක් රිලීස් කරන්න යනවා Sony mirrorless crop sensor cameras වලට. ඉතින් අපි බලමු මොනවාද මේ අලුතෙන් මේගොල්ලෝ රිලීස් කරන්න බලාපොරොත්තු වෙන wide angle lenses ටික කියලා. ඉතින් මේ අලුත්ම lenses තුනේ lenses දෙකක්ම එන්නේ prime lenses විදියට. එකක් තමයි Sony 11mm 1.8 lens එක. ඉතින් අනිත් prime lens එක තමයි wide angle විදියට එන Sony 15mm lens එක. ආය වගේම අනිකුත් තුන්වෙනි lens එක විදියට මේ විදියට Sony ආයතනය රිලීස් කරන්න බලාපොරොත්තු වෙන wide angle lens එක Sony 10-20mm lens එක. ඉතින් මේ lenses තුන තාම ඉක්මනින්ම market එකේ available වෙයි කියලා තමයි දැනට සඳහන් වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා CameraLK කියන්නේ Sony ආයතනයේ ශ්‍රී ලංකාවේ ඉන්න distributor. ඉතින් මේ lenses තුන ඉක්මනින් අපිට ආපු ගාම අපි ඔයගොල්ලන්ට මේ lenses තුන ගැනම වෙනම අපි වීඩියෝස් තුනක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මේකේ full specifications ගැන කතා කරන්න. ඒ වගේම ඉදිරියේදී ඔයගොල්ලන්ට මේක අපෙන් pre-order කරන්න අපේ shop එකට ඇවිල්ලා ගන්න උනත් හැකියාව ලැබෙනවා. ඉතාලම ඉක්මනින්. ඉතින් රැඳි සිටින අපිත් එක්ක දිගටම එතකොට ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් මේ lenses තුන ඉක්මනින්ම release වුණා. අපේ ඊළඟ නිවුස් එක අපි අරන් එන්නේ ඔයගොල්ලෝ වීඩියෝස් ෂූට් කරන කෙනෙක් නම් එකට පාවිච්චි කරනවා lenses මොනවද කියලා දැනගන්න අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් නම් ඉතින් ඔයගොල්ලන්ට ඒ දේවල් තෝරා බේර ගන්න ඔයගොල්ලන්ට හඳුන්වලා දීලා තිනවා අලුතෙන්ම app එකක්. මේ app එක හඳුන්වලා දීලා තියෙන්නේ cinematographer කෙනෙක්. ඔහුගේ නම Zachary. ඉතින් ඔහු යාගේම apps develop කරන කෙනෙක්. ඉතින් මේ developer ඔයගොල්ලන්ට හඳුන්වලා දීලා තියෙන අලුත්ම app එක නම තමයි LensKit. ඉතින් මොකද්ද මේ LensKit කියන app එකෙන් වෙන්නේ? අබ්බලු. ඉතින් මේ app එකෙන් සිද්ධ වෙන්නේ ඔයගොල්ලන්ට වීඩියෝ ෂූට් එකකදී පාවිච්චි කරන්න ඕන ඇඩැප්ටර්ස්, ඔයගොල්ලන්ගේ lenses මේ හැමදේම ගැන මේ app එක ඇතුළේ තියෙනවා database එකක්. මෙන්න මේ database එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන් එක් වීඩියෝස් වලට ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ lenses මොනවද කියලා. ඉතින් මේ database එකට අන්තර්ගත වෙනවා Canon lenses, Leica lenses, Zeiss lenses, ඒ වගේම Laowa lenses, මේ වගේ lenses ගොඩක්ම තියෙන main brands වලින් ඔයගොල්ලන්ට මේකේ database එකෙන් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් මේකේ adapters මොනවාද මේකේ lenses මොනවාද කියලා ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන shoots වලට. ඉතින් දැන්ට ඔයගොල්ලන්ට මේ app එක පාවිච්චි කරන්න පුළුවන් app store එකෙන් download කරලා විතරයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ Android mobile app පාවිච්චි කරන කෙනෙක් නම් මේ LensKit කියන app එක තාම available නැහැ. ඉතින් ඉදිරියේදී මේ LensKit app එක ගොඩක් දුරට Android phones වල download කරන්නත් Google Play Store එකේ available වෙයි කියලා තමයි දැන්ට සඳහන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ video shoot කරන්න කැමති කෙනෙක් නම් ඔයගොල්ලෝ ගාව තියෙන iPhone එක ගන්න මෙන්න මේ LensKit කියන app එක ඔයගොල්ලෝ try කරලා බලන්න. ඔයගොල්ලන්ට ගොඩක් දුරට උපකාරී වෙයි ඔයගොල්ලෝගේ video shoots වලට. ඉතින් LensKit කියන app එකෙන් අපි ඊළඟට යනවා mobile phones පැත්තට. ඉතින් අද දිනේදී mobile phones දෙකක් කවුරුද රිලීස් වෙන්න තියෙන දේවල් ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකෙන් පළවෙනි mobile phone එක තමයි Vivo ආයතනයෙන් රිලීස් කරන mobile phone එකක්. ඉතින් Vivo අපි දන්නවා පසුගිය අවුරුදුවලදී තාම ජනප්‍රිය වෙච්ච mobile brand එකක්. ඉතින් මේ Vivo ආයතනයේ ඒගොල්ලෝගේ අලුත්ම flagship device එකක් ඉදිරියේදී හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේක තමයි Vivo X80 Pro. අපි දන්නවා Vivo ආයතනයේ කලින් රිලීස් වෙච්ච flagship mobiles වලත් ඒගොල්ලෝ ගොඩක්ම concentrate කරේ imaging capabilities ගැන. ඉතින් මේ අලුත් mobile එකත් මේගොල්ලෝ ගොඩක්ම concentrate කරලා තින්නේ imaging capability ගැන. ඉතින් මේකේ ඔයගොල්ලන්ට අන්තර්ගත වෙනවා 50 megapixel camera එකක්. ඒ වගේම මේකේ ultra wide module එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් 48 megapixel. ඒ වගේම මේකේ portrait mode එක තියෙනවා 12 megapixel. ඉතින් ගොඩක් දුරට දැනට market එකේ තියෙන ගොඩ mobiles එක compare කරද්දී මේක තාම ගොඩක් හොඳ imaging capabilities තියෙන mobile එකක් විදිහට තමයි Vivo ආයතනය සඳහන් කරන්නේ. වගේම මේකේ selfie camera එක ගැන කතා කරොත් එහෙනම් මේකේ front selfie camera එකක් තියෙනවා 32 megapixel. ඒ වගේම තවදුරටත් කතා කරොත් එහෙම මේ mobile එකේ තියෙනවා Snapdragon 8 Gen 1 chipset එකක්. ඒ වගේම තවදුරටත් මේකේ 3D ultrasonic large fingerprint sensor එකකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ features එක තමයි අලුත්ම Vivo X80 Pro කියන mobile එක ඉදිරියේදී market එකට release කරන්න නියමිතව තිබෙන්නේ. ඉතින් මේක මුලින්ම ඉන්දියාවෙන් release වෙන්න පටන් ගන්න කියලා තමයි දැන් සඳහන් වෙන්නේ. ඉතින් ගොඩක් දුරට මේ වසරේ දෙවනි භාගයේදී මේ Vivo X80 Pro කියන mobile එක release වෙයි. ඉතින් අද දවසේ අපේ දෙවනි mobile එක ගැන තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා මේ foldable mobiles කියන දේ ගොඩක්ම ප්‍රචලිත වෙච්ච trend එකක් පසුගිය අවුරුදුවලදී ගොඩක් brands වලින් මේ විදිහට මේ foldable phones release කරත් එක්ක. ඉතින් මේ Huawei Mate XS2 කියන අලුත්ම foldable mobile එකත් කලින් release වෙච්ච brands වල foldable mobile එකට ගොඩක් ලොකු competitor කෙනෙක් වෙයි කියලා දැන් Huawei ආයතනය සඳහන් කරනවා. ඉතින් අනිකුත් මෙතෙක් කල් release වෙච්ච foldable mobiles එක ගත්තාම මේ අලුත්ම foldable mobile එකේ weight එක gram 200
555ක් වගේ. ඉතින් මේක ලයිටස්ම ෆෝල්ඩබල් ෆෝන් එක විදිහට තමයි ඔවුන් හඳුන්වන්නේ දැනට රිලීස් වෙලා තියෙනවා. ඉතින් මේකේ 7.8 inch foldable display එකක් තියෙනවා ඔයගොල්ලෝ භාවිතා කරන්න. ඒ වගේම මේකේ main camera එක 50 megapixel. ඉතින් මේක තවදුරටත් 13 megapixel ultra wide සහ 8 megapixel telephoto lenses දෙකුත් අන්තර්ගත වෙනවා ඔයගොල්ලොන්ට images ගන්න මේ මොබයිල් එක පාවිච්චි කරලා. ඉතින් මේ Huawei Mate XS2 කියන මොබයිල් එක දැනට රිලීස් වෙලා තියෙන්නේ China වල දැනටමත්. හැබැයි අනිකුත් රටවල් වලට මේ මොබයිල් එක රිලීස් වෙද්දී ගොඩක් දුරට ලබන මාසයේ කියන්නේ ජූනි මාසෙ වෙයි කියලා තමයි දැනට සඳහන් වෙන්නේ. ඉතින් අපි ඊළඟ නිවුස් එක තියෙන්නේ Canon ආයතන ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ගිය සතියේ අපි ඔයගොල්ලන්ට අරන් ආවා Canon EOS R7 කැමරා එකේ rumors වගේක්. ඉතින් අපි ඒත් එක්කම ඔයගොල්ලන්ට කිව්වා මේ වසරේදී තවත් EOS R series එකේ කැමරාස් දෙකක් Canon ආයතන රිලීස් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මෙන්න මේ කැමරාස් දෙකෙන් පළවෙනි කැමරා එක EOS R10 කියලා තමයි දැනට සඳහන් වෙන්නේ. ඉතින් මේකේ rumors ටිකුත් අපි ඔයගොල්ලන්ට අරන් ආවා මේ සතියේදී. ඉතින් දැනට ලැබිලා තියෙන rumors වල විදිහට මේ EOS R10 කැමරා එකේ 24.2 megapixel crop sensor එකක් තියෙයි ඔයගොල්ලොන්ට images ගන්න. ඒ වගේම මේකේ තවදුරටත් කතා කරොත් එහෙම මේකේ ඊටාම හොඳ burst rate එකක් තියෙනවා කියලා දැනට සඳහන් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේකේ mechanical shutter එකෙන් පාවිච්චි කරද්දී 15 fps burst rate එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේකේ electronic shutter එකට switch වෙලා use කරද්දී ඔයගොල්ලන්ට මේකේ 23 fps burst rate එකක් තියෙයි කියලා දැනට සඳහන් වෙනවා. ඉතින් දැනට සඳහන් වෙන විදිහට මෙන්න මේ R10 කියන කැමරා එක ගොඩක් දුරට ෆොටෝග්‍රැෆි හොබි එකක් විදිහට කරන අයට, ඒ කියන්නේ ප්‍රොෆෙෂනලි කරන්නේ නැති සාමාන්‍යයෙන් තමන්ගේ විවේක කාලෙදී පාවිච්චි ගන්න ඡායාරූප කරන්නේ දෙන්න කැමති අයට මේක සාමාන්‍යයෙන් දුරකට affordable price එකකට රිලීස් වෙයි කියලා තමයි දැනට සඳහන් වෙන්නේ. ඉතින් ඉදිරියේදී මේ ගැන හරිම official news එකක් අනිවාර්යයෙන්ම ලැබෙයි ගොඩක් දුරට. ඉතින් මේ අනුව ඒ news අරගෙන අපි ඔයගොල්ලන්ට මේ ඉදිරි episodes වලදී අරන් යන්න බලාපොරොත්තු වෙනවා මේ EOS R10 එක ගැන වැඩි දුරටත් විස්තර. අපි කලින් දවසක ඔයගොල්ලොන්ට අපේ what's new episode එක අරන් ආවා DJI Mini 3 කියන drone එක රිලීස් වෙන විදිහට නියමිතයි කියලා. ඉතින් අපි අගේම තවදුරටත් සඳහන් කරා Mini 3 මේක Pro විදිහට පළවෙනි වතාවට Mini series එකේ drone එක Pro කියන නම යටතේ රිලීස් වෙයි කියලා. ඉතින් ඒ වගේම DJI අතරින් announce කරා DJI Mini 3 Pro drone එක. අපි ඔයගොල්ලොන්ට දැන් අපේ CameraLK website එක www.cameralk.com අපේ website එකට ගිහිල්ලා අපේ DJI Mini 3 Pro කියන drone එක pre-order කිරීමේ හැකියාව දෙනවා. ඉතින් ඔයගොල්ලොන්ට drone එක ඇතුළට ගියාම බලා ගන්න පුළුවන් මේකේ specifications ඔක්කොම ගොඩක් දුරට සමානයි අපි ඔයගොල්ලොන්ට මේක ගැන room එක අරන් ආපු වෙලාවේ අපි සඳහන් කරපු specifications වලට. ඉතින් ඉක්මනට අපේ website එකට ගිහිල්ලා drone එක pre-order කරන්න දැම්මම. ඉතින් මේ සතියේ තියෙන අපේ what's new එකේ news මෙච්චරයි. අපි ලබන සතියේත් ඔයගොල්ලෝ එකතු වෙන බලාපොරොත්තු වෙනවා photography ලෝකේ අලුත්ම news ගොඩක් අරගෙන. ඉතින් එතකන් ඔයගොල්ලන් කියන්න තියෙන අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. අපේ ඉදිරි videos release වුණ ගමන්ම නරඹන්න. ඉතින් ලබන සතියේ අපි හම්බ වෙමු. එතකන් සියලු දෙනාටම සුබ දවසක්.